මල් පූජා කිරීමේ විපාක. පින්වතුනි, සෑම අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ විවරණ ගන්නකොට පදුමුත්තර බුදුරජාණන් වහන්සේ කාලේ මල් ආසනයක් තනලා එහි බුදුරජාණන් වහන්සේ වඩා ඉඳලා තමයි දන් දීලා මේ ප්‍රාර්ථනාව ගන්නෙ. මුගලන් මහරහතන් වහන්සේත් නිල්මානෙල් මල් මණ්ඩපයක් තනලා පූජා කරලා තමයි විවරණ ගන්නෙ. අපේ බුදුරජාණන් වහන්සේත් මඩේ දිගා වෙලා ඉඳලා දීපංකර පාදමූලේ විවරණ ලැබලා ඉස්සල්ලාම පූජා කරන්නෙත් මල්නේ. ඒ නිසා මේ මල් පූජාව කියන එක සුළුපටු දෙයක් නෙවෙයි. එක මලක් පූජා කරලා කණ්ඩ සුමන කියන මහරහතන් වහන්සේ කියනවා කල්ප 31කට කලින් මං එක මලක් පූජා කළා. ඒ මල පූජා කරපු පින් බලෙන් කල්ප 31ක් සතර අපායට වැටුන්නේ නෑ. මම දැන් මේ ගෞතම බුද්ධ ශාසනයේ ඉතිරි පිනෙන් තමයි රහත් වුනේ කියනවා. මලක් වුණත් පූජා කරනකොට පහන් සිතින් පූජා කරන්න පින්වත්. ඉතින් එක රහතන් වහන්සේ නමක් කියනවා මම චෛත්‍ය පූජාවට ගිහිල්ලා තමන්ගේ ස්වාමියා අතින්, ඒ කියන්නේ ප්‍රධානියා, දැන් මෙයා දාසයා, මල් කූඩේ මෙයා අරන් යනකොට මලක් බිම වැටුණා. ඉතින් ස්වාමී මලක් බිම වැටුණා. එහෙනම් ඒක උඹ පූජා කරපන් කිව්වා. ආයේ වාද විවාද මොකුත් නෑ. අර කූඩේ පැත්තකින් තියලා අර බිම වැටිච්ච මල පහන් සිතින් පූජා කළා. ඒ පිනෙන් අපේ බුද්ධ ශාසනය අරහත් ත්වයට පත් වුණා. පුදුම සහගතයි. මල් පූජාව කියන එක සුළු දෙයක් කියලා හිතන්න එපා. මල් පූජාවකට ගරහන්නත් එපා. එක එක්කෙනා එක එක විදිහට මල් පූජා කරලා තියෙනවනේ. දැන් බලන්න අපේ රුවන්වැලි මහා සෑය සම්පූර්ණයෙන්ම කල්ක අතුරලා සමන් මල් ගහලා තියෙනවනේ. මුළු රුවන්වැලි සෑයේම මල් ඔටුන්නක් වගේ.